සියලු දෙනාට සුබ දවසක් වේවා. දේවතා රජ්ජුරු බණ්ඩාර හාමුදුරුවන්ගේ ආශිර්වාදය සියලු ජනයාට ලැබේවා. අද දින සිට ලංකේශ්වර සෙත් මැදුර තුළින් යම්කිසි ඉඩ අවකාශයක් ලබා දෙනවා. ඔබට තියෙන ඕනෑම ගැටලුවක්, ප්‍රශ්නයක්, මානසික පීඩාවක්, කායික පීඩාවක්, ශරීර පංචස්කන්ධයේ තියෙනවා මොනයම් ආකාර රෝගකාරකයක්, එහෙම නැත්නම් සාංසාරික කර්ම දෝෂයකින් යක්ෂ භූත ප්‍රේත පිශාච කුම්භාණ්ඩ ගවලාත්මක පෙරවතාත්ම භූතාත්ම මලයසාතක තියෙන සකලාන් දෝෂාන්තකන හටගත්තා මොනයම් ආකාරයේ තමන්ගේ මනසට වද දෙන යම්කිසි තමන්ගේ කයට වද දෙන යම් ගැටලුවක් තියෙනවා නම් නිවැරදිව නිශ්චිතව මේක මගෙන් අහලා දැනගන්න, ඒකට විසඳුමක් ලබා ගන්න, තමන්ගේ ඒ ගැටලුව නිරාකරණය කරගන්න යම් මාර්ගයක් හොයාගන්න පුළුවන් ආකාරයේ අවකාශයක්, ඉඩහැරීමක්, දේවතා ආශිර්වාදයක් හැටියට මෙතැන් සිට දේවතා රජ්ජුරු බණ්ඩාර හාමුදුරුවන්ගේ ආශිර්වාදයත් අවසර මාලාවත් එක්ක ලංකේශ්වර සෙත් මැදුර තුළින් ඔබට මගෙන් ඒ සේවාව ලබා ගන්න පුළුවන්. ඒ සඳහා ඔබ කළ යුත්තේ මගේ 07 4 110 21 06 කියන දුරකථන ඇමතුමට දුරකථන ඇමතුමක් ලබා ගැනීම හෝ.